කට්ටියම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි අද කතා කරමු කොහොමද ඔයගලගේ MacBook එකට Windows install කරලා Windows apps run කරගන්නේ කියලා. ඉතින් මේක ගොඩක් lazy ක්‍රමයක්. මොකද ඔයගොල්ලෝ දන්නවා දැනටත් මේ වගේ එක softwares තියෙනවා මේ වගේ virtual machines හදන්න parallel වගේ but ඒවා අපිට buy කරන්න සිද්ධ වෙනවා. So අපිට ඒකට cost එකක් යනවා and also අපිට පුළුවන් ඒවට cracks use කරන්න but cracks use කරාට පස්සෙත් වෙන්නේ අපේ MacBook එකේ තියෙන security එක down වෙනවා. ඉතින් ඒ වෙනුවට මට හම්බුණා මෙන්න මේ software එක UTM. ඉතින් මේ software එක free software එකක්. අපිට පුළුවන් lazyම අපේ virtual machine එක මේක through වැඩ කරගන්න. and also මම අතන personally මේක use කරා කිසිම issue එකක් මට හම්බුනේ නැහැ. ඉතින් perfectly මගේ වැඩ ටික කරගන්න මට හම්බුණා. ඔයගලන්ට පේනා වගේ මේ වගේ ගොඩක් smooth අපිට පුළුවන් මේ OS දෙක අතර මාරු වෙන්නත්. ඉතින් මේක ගොඩක් ප්ලස් පොයින්ට් එකක් වුණා මට. මොකද මට OS දෙකම එකම පාර කිසිම ලැග් එකක් නැතුව මට වැඩ ටික කරගන්න පුළුවන් වෙච්ච එක. So අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද අපේ MacBook එකට Windows install කරලා අපේ වැඩ ටිකක් lazy කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මේකට ඕනේ කරන softwares ටික download කරගෙන ඉමු. ඉතින් මම කලින් කිව්වා වගේ අපිට මේකට UTM ඒත් එකම Crystal Fetch කියන මෙන්න මේ softwares දෙක අපිට ඕනේ වෙනවා. Crystal Fetch එකෙන් අපිට වෙන්නේ ISO file එක කියන්නේ Windows file එක අපිට download කරගන්න හම්බ වෙන එක and also අපිට UTM එකෙන් virtually එක run කරන්න හම්බ වෙනවා. ඉතින් මම step by step යන්න මුලින්ම අපි Crystal Fetch කියන software එක ගමු. ඉතින් ඒක ලේසියෙන්ම ඔයගලන් පුළුවන් App Store එකෙන් store එකට ගිහිල්ලා ලේසියෙන්ම Crystal Fetch කියන මෙන්න මෙහෙම search කරගන්න. ඊට පස්සේ හම්බ වෙන මේ software එක ලේසියෙන්ම install කරගන්න තියෙනවා. ඉතින් මම මේක දැන්ට close කරගන්නම්. මොකද අපිට ඊළඟට download කරගන්න ඕනේ UTM කියන මෙන්න මේ software එක. ඉතින් ඒකත් ලේසියෙන්ම ඔයගලන්ට පුළුවන් Safari හරි ඔයගලන්ගේ web browser එක through ගිහිල්ලා මේක download කරගන්න. ඉතින් ඔයගලන්ට Mac App Store එකෙන් ගන්න එපා. App Store එකෙන් ගද්දී ඔයගලන්ට ඒකට buy කරන්න සිද්ධ වෙනවා. but ඔයගලන්ට මෙතන download option එක ඔයගලන්ට free මේක use කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා මෙතන DMG file එක download වෙනවා. ඊට පස්සේ මේක download කරගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක download වෙන අතරේ අපි යමු Crystal Fetch කියන මෙන්න මේ software එකට. දැන් අපි ඒක install කරගත්තා. දැන් ඒක අපි open කරගමු. ඉතින් ඒක open කරගන්න ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන apps panel එකෙන් ඔයගලන්ට පුළුවන් Crystal Fetch software එක open කරගන්න. හරි ඔන්න දැන් මම Crystal Fetch කියන software එක open කරගත්තා. ඉතින් මෙතනින් ඔයගලන්ට choose කරගන්න පුළුවන් ඔයගලන්ට download කරන්න ඕනේ Windows 11ද නැත්නම් Windows 10ද කියලා. and also යටින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම Apple Silicon ඒ කියන්නේ M1 M2 M3 කියන chip එකක් නම් ඔයගලගේ lap එකේ තියෙන්නේ. අනිවාර්යයෙන්ම Apple Silicon කියන option එක තෝරගන්න. නැත්නම් ඔයගලන්ට Intel Mac කියනන් තියෙන්නේ යට තියෙන option එක ඔයගලන්ට තෝරගන්න පුළුවන්. ඉතින් මම Windows 11 prefer කරනවා. ඊට පස්සේ App Silicon මම Apple Silicon එක මම select කරනවා. මොකද මගේ M3 app එකක් තියෙන්නේ. then මම මෙතන language එකට English United States දාගන්නවා and edition එක Windows 11 ම තියෙනවා default. then මම මෙතන download කියන මෙන්න මේ button එක click කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ වගේ agreement එකක් එනවා. එතන accept කරන්න terms and conditions ටික. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ ISO file එක අපිට download වෙනවා. හරි ඉතින් මේක download වෙන අතරේ අපි යමු UTM file එකට. මොකද මං හිතන්නේ අපේ UTM file එක download වෙලා ඇති. හරි මේ තියෙන UTM DMG ෆයිල් එක මේකට ඩබල් ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ app එක මෙතනින් applications කියන මෙන්න folder එක drag and drop කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ software එක install වෙලා ඉවරයි. ඉතින් එහෙම simple. so ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ launchpad එකෙන් මෙන්න මෙතන තියෙන මෙන්න මේ app එක click කරන එක. ඉතින් මේ දැන් අපි UTM කියන software එකක් දාගෙන ඉවරයි. මේක open කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. continue. then අපිට මෙන්න මේ UTM කියන software එක open වෙලා ඉවරයි. දැන් තියෙන්නේ අපේ මෙන්න මේ Crystal Fetch එකෙන් download කරන මේ ISO file එක attach කරගන්න. ඉතින් අපි මුලින් එක download කරගෙන ඉන්න ඕනේ මම කලින් කිව්වා වගේ. ඉතින් මෙන්න මේ විදිහට අපේ file එක download වෙලා ඉවර වෙලා ඊට පස්සේ වෙනම process එකක් යනවා. ඒ process එකත් ඉවර වෙනකන් අපිට පොඩ්ඩක් ඉන්න වෙනවා. දැන් අපේ ISO file එක download වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ පොඩි pop up එකක් එනවා අපේ file එක කොහෙද save කරගන්න ඕනේ කියලා. ඉතින් මම මේක downloads folder එකේම මම මෙතනට move කරගන්නවා යට button එකෙන්. හරි අපි මේ විදිහට open කරගන්නවා UTM software එක. ඊට පස්සේ දැන් අපි කරන්න හදන්නේ අපේ Crystal Fetch අපේ software එකෙන් ගත්ත ISO file එක මේකට attach කරලා මේකෙන් virtual machine එක හදන එක. ඉතින් මේක පොඩි දෙයක් තියෙන අපි මේක step by step යමු. මුලින්ම මෙතනින් create new virtual machine කියන මේ option එක තෝරගන්න. ඊට පස්සේ මෙතන පළවෙනි option එක මේ virtualize කියන මෙන්න මේ option එක select කරන්න. ඊට පස්සේ අපේ operating system එක Windows select කරගන්න. ඊට පස්සේ මේ
settings මෙහෙම default තියලා boot ISO image කියන තැන මෙන්න මේ browse icon එක select කරලා ඔයගොල්ලෝ download කරගත්ත ISO file එක select කරගන්න ඒ අදාළ location එකට ගිහිල්ලා ඊට පස්සේ එතනින් open select කරලා අපිට පුළුවන් මෙතනින් continue දෙන්න. continue දුන්නාට පස්සේ මෙතන hardwares අපිට measure කරගන්න පුළුවන් කැමති විදිහට හදා ගන්න පුළුවන් customize කරගන්න පුළුවන්. මම memory එකට GB 12ක් වගේ දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් කැමති ගානක් and also ඔයගොල්ලන්ගේ MacBook එකේ support ගන්න MacBook එකේ තියෙන ඒ කියන්නේ Pro version එකක් වෙන්න පුළුවන් Air version එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ අනුව ඔයාගේ තියෙන RAM එකත් වෙනස් වෙනවා. so ඔයාට ඔයාගේ MacBook එකට අදාළ RAM එකට පොඩක් අඩුවෙන් අනිවාර්යෙන් use කරන්න මතක තියාගන්න. and also ඔයගොල්ලන්ට පුළුවන් CPU course වලට same theory එක තමයි apply වෙන්නේ. ඉතින් මම course 6ක් වගේ දානවා. ඊට පස්සේ මම මෙතනින් continue දෙනවා and storage එකට මම මෙතනින් 100GB වගේ දෙනවා. ඉතින් මේකත් same theory. ඔයගොල්ලන්ගේ MacBook එකේ තියෙන storage එක අනුව මේක අනිවාර්යයෙන්ම select කරගන්න ඕනේ. ඒ කියන්නේ GB 100ක් වගේ space එකක් ඉතුරු වෙලා තියෙනවා නම් GB 100ම ඔයගොල්ලන්ට use කරන්න එපා. ඊට වඩා අඩු ගානක GB ගානක් මෙතනට ඔයගොල්ලෝ දෙන්න. ඊට පස්සේ මෙතනින් continue press කරන්න. ඊට පස්සේ මේ විදිහටම මේකත් continue කරන්න මුකුත් වෙනස් කරන්න නැතුව. ඊට පස්සේ මෙන්න මේ summary window එකේදී ඔයගොල්ලන්ට පුළුවන් මේක rename කරගන්න. මොකද ඔයගොල්ලන්ට පුළුවන් කැමති ප්‍රමාණයක් මේ වගේ virtual machines හදාගන්න. මම කලින් පෙන්නුවා වගේ Windows 11 Windows 10 නැත්නම් කැමති Ubuntu කැමති OS එක මෙන්න මේ විදිහට run කරගන්න පුළුවන් නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේක rename කරගන්න කැමති නම් මම මේක මෙහෙම default තියලා මම මෙතනින් save කියන option එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකකට අපි එනවා. මෙතනින් ලොකු play icon එකක් තියෙනවා. ඉතින් මේ ලොකු play icon එක මෙන්න මෙහෙම select කරාට පස්සේ අපිට මේ වගේ පොඩි window එකකින් Windows boot වෙනවා බලා ගන්න පුළුවන්. ඒක මේ විදිහට අපිට load වෙනවා බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම යටින් progress bar එකක් හම්බ වෙනවා. ඒක පින්නුනට පස්සේ මෙන්න මේ option එකේදී escape එක ඔබ ඉන්න. escape එක කීප සැරයක් ඔයගොල්ලෝ press කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ step එක කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට Windows load වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරි මේක සාමාන්‍ය procedure එක අපි සාමාන්‍ය Windows අලුතෙන් computer එකකට දානවා නම් ඉතින් මේ procedure මේ first time විතරයි අපිට මේක ඕනේ වෙන්නේ. මොකද මේක සාමාන්‍යයෙන් අලුත් computer එකක් ගත්තා වගේ දෙයක් තමයි මෙතන වෙලා තියෙන්නේ. ඉතින් ඒකට අපි Windows install කරගන්න ඕනේ. ඉතින් ඒ procedure එක හරිම simple. මම දන්නේ නැති කට්ටියට මේක කරන්න යන්න අනික කට්ටියට මේ part එක skip කරන්න පුළුවන්. ඉතින් මේ settings එක මෙහෙම තියාගෙන මේක next click කරනවා. ඊට පස්සේ මෙතනින් මේ settings default තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ product key එක ඉල්ලන තැනදී I don't have product key කියන මෙන්න මේ යට තියෙන option එක select කරලා Windows 11 home හරි Windows 10 home හරි ඔයා prefer කරන software කියන්නේ operating system එක select කරලා next දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන terms and conditions එක මේක accept කරන්න. ඊට පස්සේ ඔයගලන්ට හම්බ වෙනවා ඔයගලන්ගේ disk එක ඔයගොල්ලෝ කලින් හදාගත්ත. ඉතින් GB 64 නැත්නම් 100GB 200GB ඔය කැමති විදිහට ඔයා හදාගත්ත ඔයාගේ disk එක හම්බ වෙනවා. ඒ disk එක select කරලා මෙතනින් next select කරන්න. ඊට පස්සේ අපිව හම්බ වෙනවා මෙන්න මේ වගේ window එකක් installing Windows 11 කියලා. ඉතින් මේකට ටැග් කළා කරනවා and මේකේ notice එකක් තියෙනවා your PC will restart several times කියලා. ඉතින් මේක කීප සැරයක් on off වෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ පොඩ්ඩක් ඉන්න මේක automatically මේ procedure එක වෙනකන්. හරි අපි ගොඩක් procedure එකකින් පස්සේ අපිට හම්බුණා ද Windows 11. ඉතින් මේ විදිහට Windows 11 එක අපි setup කරගන්න තියෙන. ඉතින් සාමාන්‍ය විදිහට මෙතන United States දීලා මෙතනින් yes කියන මෙන්න මේ option එක දෙන්න ඕනේ. ඉතින් ඊට කලින් ඔයගොල්ලන්ට පුළුවන් මේක full screen දාගන්න. ඔයගොල්ලන්ට පුළුවන් mouse cursor එකක් උඩට ගෙනිච්චට පස්සේ මෙන්න මේ කොළ පාට icon එකෙන් full screen දාගන්න. ඊට පස්සේ පුළුවන් මෙතනින් මෙන්න මේ yes කියන option එක select කරන්න. මේකට හේතුව තමයි මේක තාම drivers install වෙලා නැහැ. ඒ කියන්නේ මේක හරියට resolution එක අපේ MacBook එකට set වෙන්නේ නැහැ. අපිට පුළුවන් ඒක හදාගන්න පුළුවන් කියන අතර මේක automatically හැදෙනවා අපිට Windows install කරගත්තට පස්සේ. දැන් මෙතනින් මේ option select කරලා අපි Windows desktop එකට ගිය ගමන් මේ දේ ඉබේ automatically හැදෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක මෙහෙම skip කරන්න next ඔබන්න මේ විදිහට just මේ procedure එක follow කරන්න. හරි ඊට පස්සේ අපේ device එක username එක select කරන්න තියෙනවා. ඉතින් මම මෙතන මගේ username එක select කරනවා. type කරනවා. ඊට පස්සේ මම password එකකට password එක select කරනවා. and we have to confirm it. ඊට පස්සේ මෙතන අපිට security questions කීපයක් අහනවා. ඉතින් security questions වලට මම කීපයක් security questions දෙනවා. ඔයගලන්ට පුළුවන් මේවා හරියව දෙන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේක ටියුටෝරියල් එකකින් මම මේ ටික skip කරනවා නිකන් බොරු එක ටිකක් දාලා. මොකද ඇත්තට මේක ඕනේ වෙනවා. මොකද හදිස්සියේ ඇත්ත Windows
යුසර් කෙනෙක් නම් මොකද මේ ඔයගොල්ලන්ගේ Windows password එක මිස් වුණොත් ඔයගොල්ලන්ට පුළුවන් අමතක වුණොත් forget වුණොත් ලේසියෙන්ම මෙන්න මේ questions ටික answer කරලා ඔයගොල්ලන්ගේ login එක ආයි ගන්න පුළුවන්. ඉතින් මේ දේ කරන්න එපා. මම just මේක tutorial එකකින් තමයි මම මේ විදිහට skip කරේ part එක. හරි අපි මෙන්න මේ විදිහට finally අපේ Windows 11 desktop එකටම ආවා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට resolution එක පොඩ්ඩක් අවුල් වෙලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ඇත්තටම මේකේ තියෙනවා ඔයගොල්ලන්ට මෙතනින් file explorer එක on කරන්න. file explorer එක on කරලා මෙතන යට මෙන්න ඔයගොල්ලන්ට පේනවා මෙතන drive දෙකක් තියෙනවා. මෙන්න මෙතනින් මේ UTM කියන drive එක select කරලා මෙතන UTM guest tools කියලා මෙන්න මේ software එක install කරගන්න. ඒක උඩ double click කරන සාමාන්‍ය විදිහටම ඊට පස්සේ මෙතනින් next agree ඔන්න පේනවා තාම ඒක install වෙනවා. හරි අපිට දැන් අපේ computer එක virtual machine එක reboot කරන්න ඕනේ කියනවා. ඉතින් මම මේක reboot option එක දෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ දැන් මේ දෙවෙනි පාර අර වගේ ලොකු procedure එකක් මුකුත් නැහැ. just අපේ Windows start up වෙනවා ඉක්මනින්ම. ඉතින් අර procedure එක කරන්න තිබ්බේ අපිට first time එක එකපාරයි එකම පාරයි ගැන අපේ Windows install කරද්දි විතරයි අපිට එච්චර වෙලාවක් යන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක ඉක්මනින් අපිට සාමාන්‍ය ලැප්ටොප් එකක් විදිහටම on වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් අපේ resolution හරිය මේක full screen වැටලා තියෙනවා. කලින් තිබ්බේ bezels එක and දැන් හරිය දැන් මේක full screen වැටලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා හොඳට clear අපේ full screen එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් හරිය දැන් ඔයගොල්ලන්ගේ Windows ඔයගොල්ලන්ගේ MacBook එකට install වෙලා ඉවරයි. ඉතින් දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ වැඩ ටික ලේසියෙන්ම කරගන්න පුළුවන්. සාමාන්‍ය විදිහටම මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ Windows laptop එකක් විදිහටම මෙතන Chrome මෙතන edge එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ වෙන web browser එකක් Chrome එක උනත් download කරගෙන සාමාන්‍ය ඔයගොල්ලන්ගේ Windows lap එක use කරන විදිහටම මේකේ වැඩ ටික කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අනිත් පැත්තට swap කරලා ඔයගොල්ලන්ගේ Mac OS එකේ වැඩ ටිකත් එහෙම කරගන්න. ඉතින් ඔයාලට පේනවා දැන් මම මේ පැත්තේ මේ තියෙන Mac OS එකේ වැඩ ටික ඒත් එක මේ පැත්තේ තියෙන්නේ Windows එක. ඉතින් අපිට සාමාන්‍ය විදිහටම Windows Edge එක open කරලා ඒ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේ පැත්තට swap කරලා අපිට Mac OS එකේ වැඩ ටික කරගන්න පුළුවන් මම කලින් කිව්වා වගේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ Mac OS එක ඇතුලේ Windows virtual run කරලා මේ වගේ ලේසියෙන්ම වැඩ ටික කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් ගන්න නැති කියලා. ඉතින් අපිව තාම subscribe කරලා නැත්නම් පළවෙනි subscribe button එක දැම්ම click කරන්න. ඒත් එකම like කරන්න, comment කරන්න, කියන දෙතර net comment section එකේ දාන්න අමතක කරන්න එපා. අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්.